Hello everyone. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති අපි මේ දියවැඩියාව ගැන අපේ CSR program එකක් අපි ඈතකදී පටන් ගත්තා. CSR කියන්නේ අපේ corporate social responsibility program එක. ඒකෙන් අපි කරන්නේ අපේ ලංකාවේ ජනතාවට අපි ආයෙත් යමක් දෙන්න පරිත්‍යාගයක් කරන්න බලන්නේ. විශේෂයෙන් අපි කල්පනා කරා මේ දියවැඩියාව අතරම ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා ලංකාවේ. ඈතකදී අපේ ලංකාවේ නිකුත් වෙච්ච දත්ත වලින් අපි දන්නවා ජනගහනයෙන් 3න් 1ක්. ඒ කියන්නේ 33%කට ආසන්න ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා කියලා. ඉතින් දියවැඩියාවේ ප්‍රශ්නේ තියෙන්නේ ඒක කාලයක් තිස්සේ හුඟක් ලෙඩ රෝග හදනවා. දියවැඩියාව හින්දා කෙස් යන එකත් වෙනවා. දැන් ඒක වෙන්නේ කොහොමද කියන එක තමයි අපි මේක අද කතා කරන්න යන්නේ. දැන් insulin resistance කියන්නේ දියවැඩියාවට පෙර තියෙන රෝග තත්වයක්. ඉන්සුලින් රෙසිස්ටන්ස් එකේ වෙන්නේ අපි අඥාශයෙන් නිෂ්පාදනය වෙන ඉන්සුලින් ප්‍රමාණය. ඉන්සුලින් හෝමෝනෙන් තමයි සීනි පාලනය වෙන්නේ. ඒතර ඒ ඉන්සුලින් ප්‍රමාණවත් නැහැ. අපේ ශරීරයට අවශ්‍ය ඉන්සුලින් ටික සෛල වලට ඇතුළත් කරන්න. ඒක වෙන්නේ මූලිකවම අපේ පරාඩු වීම නිසා. කියන්නේ මහත කම හින්දා. මොකද ඒ ඇඩිපෝස් සෛල කියන්නේ අපේ මේද ස්තර විශාල වීමෙන් ඒ කියන්නේ මහත වීමෙන් ඒ ඉන්සුලින් හෝමෝනේ ක්‍රියාකාරීත්වයට බලපෑමක් එනවා. එතකොට දැන් ඉන්සුලින් රෙසිස්ටන්ස් තියෙන එකෙන් අපි දන්නවා කාර්ය කිහිපයක් වෙනවා කියලා. එකක් ප්‍රදාහයක් එනවා. එතකොට ඒ ප්‍රදාහය ආශ්‍රිතව ඒක දීර්ඝකාලීනව තිබුණොත් කෙස් ගහ වටේ එතන ප්‍රදාහයක් ඇවිල්ලා කෙස් යාම ඉක්මන් වෙනවා. ඒකත් එක්කම අපේ ඇන්ඩ්‍රොජන්ස් අපේ ලිංගික හෝමෝන නිෂ්පාදනය යම් ප්‍රමාණයකට වැඩි වෙනවා. මේ තරබාරුකම සහ ඉන්සුලින් රෙසිස්ටන්ස් එක ආශ්‍රිතව. ඒතර ඒ ඉන්සුලින් රෙසිස්ටන්ස් එක නිසාම DHT නිෂ්පාදනය වැඩි වෙනවා. එතකොට කෙස් යාම තවත් ඉක්මන් වෙනවා. ඉතින් අතරම දියවැඩියාව බැලුවහම ඒක ඇත්තම දරුණු ලෙඩක්. නමුත් ඒක කෙස් වලටත් සම්බන්ධයි. කෙස් මුඩු වීමට, කෙස් අඩු වීමටත් සම්බන්ධයි. ඉතින් කෙස් යෑම මූලික අවධිය තියෙනවා නම් අවිල්ලා අපේ CSR ප්‍රෝග්‍රෑම් එකකින් අපේ ડોක්ටර් හම්බෙලා ටෙස්ටිං ටික කරගන්න පුළුවන්. ඒකට අවශ්‍ය ප්‍රතිකාරات ගන්න පුළුවන්. කිසිම අය කිරීමක් නැහැ ඒකට. ඉතින් ඔයගොල්ලන්ගේ එහෙම කෙස් යෑමක් තියෙනවා නැත්නම් ඔයගොල්ලෝ දන්න අඳුරන අයගේ කියන්නේ බර වැඩිවීමක් සහ කෙස් යෑමක් තියෙනවා නම් එන්න. ඒගොල්ලොත් එවන්න. ඔයගොල්ලොත් ඒගොල්ලෝ අරන් එන්න. අපි ඔය වෙලාව හම්බ වෙන්න. අපි උදව් වෙන්නම්. කිසිම අය කිරීමක් නැහැ ඒ සේවයට. ඉතින් කෙස් සම්බන්ධව විශේෂ උපදෙස් අවශ්‍ය නම් අමතන්න 076 99 65 660 074 360 0671 මේ හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්